කපාගත්ත බූට් එක තිබ්බට නිකන් කෙල වුණාට පස්සේ ඉස්සරහා ගිහින් බ්ලේඩ් එකෙන් චකස් ගාලා කපාගත්තා. කලිසම මේ ඔක්කොම ලේ විලයි. මේ මහුන් දෙකක් දැම්මා. මේ ඉතින් පාර තාම. මෙතන පැලිලා තියෙන්නේ. එතරම් කරා. දැන් මේක ලව් එක කෙලවිලා. ඒක දැන් හම්බෙන්න යනවා දැන් මම. කතා කරන්නේ නෑනේ. සුදර්ශී මෙන්න ඩං ගාලා ගැහුවා බිත්තියේ. පැණි බේරෙන මෙහෙම ලේ. මට දැන් හිතෙනවා මං ඒ ආදරය කරපු විදිය එයාට හරි වදයක් වෙන්න ඇති. වදයක් නෙවෙයි නං කියද්දිත් හිතන්න අර හින්දි ෆිල්ම් සොරි. ප්‍රසිද්ධිය සොරි කියපම. ප්‍රසිද්ධිය මට සමාව වෙන්න මං කියන්නේ එහෙම මිනිස්සු එහෙම වෙන්න ඕනේ. ඒ කියන්නේ සමහරවිට මං ඒ ආදරය කරපු විදිය ඇතුලේ දැන් එයා හොඳට ඉන්න වැරදි බලා ඉන්න හරි කට්ටිය නෙවෙයි. ඒ ලව් නෙවෙයි මේ එන ගොම් පාට් එකක්. ඒ කියන්නේ එයාගේ ජීවිතය එයාට යන්න තිබ්බ තැන් වලටත් ඒවා හෙන බාධාවල් වෙන්නේ නැති. අර හොඳට ඉගෙන ගන්න පුළුවන් කෙනෙක්. ඒක හරි වදයක් නේ සර්. මේක එනවා පස්සෙන් මූ ඔලු ගහ ගන්නවා බිත්ති වල ප්‍රසිද්ධියනේ. කපා ගන්නවා. කපා ගන්නවා. ඉතින් එහෙම මිනිහෙක් එක්ක කෙල්ලෙක් එන්නෙත් නෑනේ. ඒක එයාගේ වැරද්ද.